තියෙන මගේ database management question series එකේ 15 වෙනි question එක කතා කරන video එක. එතකොට අද question එකේදී මම කතා කරන්න යන්නේ අපි question 11 වල ඉඳන් create කරගෙන ආව ER diagram එකේ last part එක ගැන. එතකොට මේ question set එකට ඒ කියන්නේ question number 11 ඉඳන් මේ දක්වා questions වලට අපිට මෙන්න මේ විදිහේ scenario එකක් ලැබිලා තිබ්බා. එතකොට මේ scenario එකේ කියලා තිබ්බා next mobile කියලා store එකක් තිබ්බා. ඒකේ ඒ business එකේ record ඒගොල්ලෝ තියාගෙන ඉන්නේ books වල කියලා තිබ්බා. ඊට පස්සේ මේ shop එකේ ඕන දවසේ අවසානයේට income එකයි expenses එකයි දවසේ අවසානයේට ගණනය කරනවා. ඉතින් මේක යාට කරදරයක් වෙලා තියෙනවා. ඉතින් මෙයා තීරණය කරනවා මේකට software එකක් implement කරන්න. ඉතින් මේ software එක create කරන්න බාර දෙන්නේ තිලිනගෑට් software එකට. මේ තිලිනගෑට් software කියන company එක වා senior software engineer කෙනෙක් විදියට වැඩ කරනවා කියලා හිතලා අපිට මෙන්න මේකේ මේ software එකේ database එක create කරන වැඩේ තමයි අපිට බාර දීලා තිබ්බේ. එතකොට අපිට මේක requirement එකක් ලැබිලා තිබ්බා. පළවෙනි point එක උනේ මේ store එකේ employees ලා 5 දෙනෙක් ඉන්නවා කියලා තිබ්බා. මේ employees ලා 5 දෙනාට මෙන්න මේ software එක use කරන්න පුළුවන් වෙන්න ඕන කියලා තිබ්බා. දෙවැනි එකේදී අපිට කියලා තිබ්බා මේ software එකේ customers ලාටත් register වෙන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඊට පස්සේ තුන්වෙනි point එකේ තිබ්බා suppliers ලාටත් ඒකේ register වෙන්න පුළුවන් වෙන්න ඕන කියලා. හතරවෙනි point එකේ තිබ්බා suppliers ලා ලබා දුන්න bill පත්වල details තියාගන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඊට පස්සේ පස්වෙනි point එකේ තිබ්බා නිකුත් කරපු bill පත්වල, ඒ කියන්නේ issue කරපු bill පත්වල details තුත් තියාගන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඊට පස්සේ 6 වෙනි පොයින්ට් එකේ තිබ්බා අපිට මේ ස්ටෝ එකේ විකුණන අයිටම්ස් වල ඩීටේල්ස් අපිට තියාගන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඊට පස්සේ ලාස්ට් පොයින්ට් එකේ තිබ්බා next_mobile_db නමින් ඩේටාබේස් එකක් ක්‍රියේට් කරන්න කියලා. එතකොට මේ රික්වයර්මන්ට්ස් ටිකට අනුව මම මේ දක්වා මෙන්න මේ දේවල් ටික අපේ ඩේටාබේස් එකේ ක්‍රියේට් කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි මේකදී අපි කරපු දේවල් මතක් කරොත් यूसर टेबल अभी क्रियेट कर क्वेश्चन नंबर 11 यटदी इट पे कस्टमर टेबल इवागे सप्लाई टेबल अभी क्वेश्चन नंबर 12 यटदे कथागर इट पे जीआरएन टेबल प्रोडक्ट टेबल स्टॉक टेबल मे तुनम अभी क्वेश्चन नंबर 13 यटदे इनवॉइस टेबल अभी अवसाय कथागर क्वेश्चन नंबर 14 यटदे अभी कथागर इतकोट अभी डेटाबेस अदाल टेबल क्रियेट कर अद क्वेश्चन के अब कथागर तीन मेन मे टेबल अतर कनेक्शन कोहमद सैटेक अभी अद क्वेश्चन गीन अभी लभ पाल क्वेश्चन मुझम मेन मे क्वेश्चन नंबर वन इवगना वट ईस द डेटाबेस रिलेशनशिप बिटवीन द सप्लायर टेबल एंड द जीआरएन टेबल राइट इट डाउन इन ER diagram अब मेतन कीन सप्लाय टेबल इवागेम ERN टेबल गुड रिसीव्ड नोट की टेबल इधर रिलेशनशिप क्रिएट करना मम्मी आना मई एसक्यूएल बेचकर इतकोट अब क्रिएट करना तिपे ERN टेबल इवागेम सप्लाय टेबल रिलेशनशिप इतकोट मेदे की रिलेशनशिप कथा करो सप्लाय टेबल सप्लाय अदाल जीआरएन टेबल के डेटा गुड़क तीन पुलवा जीआरएन टेबल के जीआरएन रिकॉर्ड दाल इन पुलवा इक सप्लाई इतर इतकोर मेदे का तर वन टू मेनी रिलेशनशिप क्रिएट मम्मी मे नईडेंटिफाई रिलेशनशिप क्लिक करना क्लिक करना अपे मिनी अने पर अपे मिनी अने जीआरएन टेबल मम्मी जीआरएन टेबल के मूल्य में क्लिक करें ईट पास सप्लाई टेबल क्लिक करना इतना मेन मे विधिया ईट रिलेशनशिप क्रिएट वन टू मेन रिलेशनशिप इतकोट अभी एम बला पुलवा जीआरएन टेबल सप्लाई टेबल के आईडी फॉरेन की अवील दीना इतकोट अभी मेन मे रिलेशनशिप तम ये क्वेश्चन की क्रिएट करना दिबे अभी बलम देवनी क्वेश्चन की अभी मुखदी What is the database relationship between the GRN table and the product table? Write it down in the ER diagram. අපිට මෙතන කියනවා GRN table එක ඒ වගේම product table එකත් අතර relationship එක create කරන්න කියලා. අපි ඒකෙදි ගත්තොත්
ප්‍රොඩක්ට් ටේබල් එකයි GRN ටේබල් එකයි ගත්තොත් අපිට කියන්න පුළුවන් එක ප්‍රොඩක්ට් එකකට අදාළව GRN ටේබල් එකේ data කිහිපයක් තියෙන පුළුවන්. ඒ වගේම එක GRN එකකට අදාළව ප්‍රොඩක්ට් කිහිපයක් නැහැ තියෙන්න පුළුවන්. එක ප්‍රොඩක්ට් එකක් විතරයි. එතකොට මේකෙදි one to many relationship එකක් තමයි create වෙන්නේ. මම අර විදියට non identify relationship කියන icon එක click කරගන්නවා. click කරගෙන මුලින්ම menu එක පැත්තේ යන අපි GRN table එක click කරගෙන ඊට පස්සේ product table එක click කරගන්න. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ relationship එක create වෙන්නේ. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් foreign key එකක් විදියට GRN table එකට product ID එක ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේක තමයි අපිට create කරගන්න තිබ්බ relationship එක. එතකොට අපි product table එකත් ඒ වගේම supply table එකත් අතර relationship එකක් create කරමු. එතකොට ඒක supply කෙනෙක් ප්‍රොඩක්ට් කිහිපයක් මේ ස්ටෝර් එකට ගේන්න පුළුවන්. ඒ වගේම ඒ ප්‍රොඩක්ට් කිහිපයකින්ම කිහිපයක්ම සප්ලයර්ස්ල ගොඩ දෙනෙක් ගේන්නත් පුළුවන්. එතකොට මේ දෙක අතර මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. එතකොට අපේ ER ඩයග්‍රෑම් වල මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් අපිට තියාගන්න බෑ. ඒ වෙනුවට අලුත් ටේබල් එකක් ක්‍රියේට් වෙනවා. එතකොට ඒ අලුත් ටේබල් එක විදියට අපිට GRN ටේබල් එක ගන්න පුළුවන්. එතකොට මම ඊළඟ ක්වෙස්චන් එකට යන්නම්. ඊළඟ ක්වෙස්චන් එකේ තියෙන්නේ what is the database relationship between the product table and the stock table, write it down in the ER diagram. අපිට මෙතන කියනවා product table එකයි ඒ වගේම stock table එක අතර relationship එක create කරන්න කියලා. එතකොට ඒකෙදි ගත්තොත් stock table එකේ product ගොඩකට අදාළ record තියෙන්න පුළුවන්. හැබැයි product ගොඩකට stock table එකේ තියෙන්න පුළුවන් එක record එකයි. එතකොට මේ දෙක අතර one to many relationship එකක් තමයි create වෙන්නේ. එතකොට ඒකෙදි ගත්තොත් මම මේ විදියට ඒ රිලේෂන්ෂිප් එක ක්‍රියේට් කරගන්නවා. එතකොට ඒකේ මිනි පැත්ත එන්නේ ප්‍රොඩක්ට් ටේබල් එකට. මම මුලින්ම ප්‍රොඩක්ට් ටේබල් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ස්ටොක් ටේබල් එක ක්ලික් කරගන්නවා. එතකොට මෙන්න මේ විදියට ඒ රිලේෂන්ෂිප් එක ක්‍රියේට් වුණා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට් ටේබල් එකට ස්ටොක් ටේබල් එකේ ID එක foreign key එකක් විදියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ ක්වෙස්චන් එකට ගියොත් ඊළඟ ක්වෙස්චන් එකේ තියෙන්නේ what is the database relationship between the product table and the customer table. අපිට මෙතන කියනවා මෙන්න මේ customer table එක ඒ වගේම product table එකේ අතර relationship එක create කරන්න කියලා. අපිට මේක ER diagram එකේ පෙන්වන්න කියලා නැහැ. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. product table එකයි customer table එක අතර relationship එකක් create කරොත් එක customer කෙනෙක් පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් ටේබල් එකේ ප්‍රොඩක්ට් කිහිපයක් ගන්න. ඒ වගේම එක ප්‍රොඩක්ට් එකක් මෙතනින් ඉන්න කස්ටමර්ස්ලා කිහිප දෙනෙක් ගන්න පුළුවන්. එතකොට මේ දෙක අතර මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. එතකොට අපි මෙතනදිත් කිව්වා මේ දෙක අතර, ඒ කියන්නේ අපේ සප්ලයි ටේබල් එක ඒ වගේම ප්‍රොඩක්ට් ටේබල් එක අතර මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් එකක් ක්‍රියේට් වෙනවා කියලා. එතකොට එතනදී අපි කිව්වා අපේ ER diagram වල main to main relationship අපිට තියාගන්න බෑ. ඒ වෙනුවට අලුත් table එකක් create වෙනවා. එතකොට මේකෙදිත් වෙන්නේ ඒ අලුත් table එකක් create වෙන වැඩේමයි. එතකොට ඒ අලුත් table එක විදිහට අපිට ගන්න පුළුවන් මෙන්න මේ invoice table එක. අපි මෙතනදී අපිට මේක පෙන්වන්න කියලා නෑ main to main relationship එකක් create කරන්න කියලා. අපි එතකොට ඒකට answer කියන්නේ මේකට main to main relationship එකක් create කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපි ඊළඟ question එකකට යමු. ඊළඟ ක්වෙස්චන් එකේ තියෙන්නේ what is the database relationship between the product table and the invoice table, write it down in the ER diagram. අපිට මෙතන කියනවා product table එක ඒ වගේම invoice table එක අතර relationship එක create කරන්න කියලා. එතකොට ඒකද ගත්තොත් එක product එකට අදාළව invoice ගොඩක් තියෙන්න පුළුවන්. ඒ වගේම එක invoice එකක් ගත්තම product table එකේ රෙකෝඩ් තියෙන්න පුළුවන් එකක් විතරයි. එතකොට මේකෙදි අපිට වන් ටු මෙනි රිලේෂන්ෂිප් එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. එතකොට ඒකේ මෙනි පැත්තෙන් ඉන්වොයිස් ටේබල් එකට මම මුලින්ම ඉන්වොයිස් ටේබල් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ප්‍රොඩක්ට් ටේබල් එක ක්ලික් කරගන්නවා. එතකොට මෙන්න මේ විදියට ඒකට අදාළ රිලේෂන්ෂිප් එක ක්‍රියේට් වෙනවා. එතකොට ඒකෙදි අපිට බලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට් ID එක ඉන්වොයිස් ටේබල් එකට ෆොරින් කී එකක් විදියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අලුත් කොලම් එකක් විදියට මේකෙදි ඇවිල්ලා තියෙනවා. අපි මේ විදියට තමයි ඒකේ ආන්සර් එකෙන්නේ. අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක මොකද්ද කියලා.
What is the database relationship between the customer table and the invoice table? Write it down in the ER diagram. අපිට මෙතන කියනවා customer table එකයි ඒ වගේම invoice table එක අතර relationship එක create කරන්න කියලා. ඒකෙදි ගත්තොත් එක customer කෙනෙකුට invoice table එකේ invoice ගොඩක් තියෙන්න පුළුවන්. ඒ වගේම invoice table එකේ invoice ගොඩකට අදාළව එක customer කෙනෙක් ඉන්න පුළුවන්. එතකොට මේ දෙක අතර එන්නේ one to many relationship එකක්. මම අර විදියටම මේකෙන් මෙනියන පැත්තෙ ඉන්නේ invoice table එකට. මම මුලින්ම invoice table එක click කරලා ඊට පස්සේ customer table එක click කරගන්නවා. එතකොට මෙන්න මේ විදියට ඒකට අදාළව relationship එක create වෙලා තියෙනවා පේනවා. ඒ වගේම customer table එකේ customer ID එකත් මේ විදියට invoice table එකට foreign key එකක් විදියට ඒ කියන්නේ අලුත් column එකක් විදියට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ විදියට තමයි මගේ මේ ER diagram එකේ relationship ටික create වෙන්නේ. එතකොට මේ user table එක කිසිම table එකකට සම්බන්ධ වෙන්නේ නැහැ. Question එකේ requirements වල තිබ්බා employees ලා 5 දෙනෙක් මේ store එකේ ඉන්නවා. ඒ employees ලා 5 දෙනා තමයි මෙන්න මේ user table එක use කරන්නේ. එතකොට මේකෙදි අපිට කියලා තිබ්බා last requirement එක විදියට database එක next_mobile_db නමින් database එක create කරන්න කියලා. එතකොට මේකෙදි මේ තියෙන්නේ තාම diagram එකක් විතරයි. මේක database එකක් කරගන්න මම මෙන්න මේ database කියන option එකට යනවා. මේකෙදි මට option දෙකක් තියෙනවා. මට පුළුවන් මෙන්න මේ synchronize model යන්න පුළුවන් නැත්නම් forward engineer යන්න පුළුවන්. මේ synchronize model ගියොත් අපිට මේක දැනට data තියෙනවනම් يعني මේ database එකේ يعني අපි මේ create කරගත්ත table වල data තියෙනවනම් අපිට යන්න පුළුවන් හොඳම option එක තමයි මෙන්න මේ synchronize model කියන්නේ. මොකද මේකෙදී අපිට ඒ data ටික පරිස්සම් කරගෙනම අපිට නැවත ER diagram එක update කරගන්න පුළුවන්. එතකොට මෙතනදී මම ER diagram එකට data يعني මේ table වලට data add කරලා නැති නිසා මම යන්නේ මෙන්න මේ forward engineer කියන option එකට. මම මේක ක්ලික් කර ගන්නවා. එතකොට මෙන්න මේ විදියට මෙන්න මේ දේවල් ටික next next කරගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ මම මේක close කර ගන්නවා. close කරගත්තට පස්සේ අපි දැන් ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මේ database එක create වෙලා තියෙනවද කියලා බලන්න. මම මේක පොඩ්ඩක් refresh කර ගන්නවා. refresh කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ next_mobile_db කියන database එක අපේ database වල create වෙලා තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් අපි create කරගත්ත table ටිකත් මෙන්න මේ විදියට. මේක අපිට හොඳටම බලා ගන්න පුළුවන් HDSQL එකෙන්. මම HDSQL එකනොත් ඒක පෙන්වන්නම්. එතකොට මේකෙදි අපිට අපි create කරගත්ත මේකත් මම refresh කරගන්නම්. refresh කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට next_mobile_db කියලා database එක create වෙලා තියෙනවා. ඒ වගේම අපේ table එක මේ විදියට create වෙලා තියෙනවා. මේ තියෙන්නේ අපි create කරගත්ත customer table එක. ඒ වගේම මේ තියෙනවා GRN table එක. මේ GRN table එකට අපි සම්බන්ධ කරගත්ත supply table එක, ඒ වගේම product table එක, ඒ දෙකේ ID එක, ID දෙක මේ විදියට GRN table එකට ඇවිල්ලා තියෙනවා. foreign key දෙකක් විදියට. ඊට පස්සේ invoice table එකේ product ID එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම customer table එකේ ID එකත් foreign key විදියට ඇවිල්ලා තියෙනවා. අපි relationship වලින් එක පෙන්නගත්ත ER diagram එකේ. ඊට පස්සේ product table එක මේ තියෙනවා. product table එකට stock table එක ID එක මේ විදියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන stock table එක මේ තියෙන්නේ supply table එක අන්තිමට මේ තියෙන්නේ user table එක. ඉතින් මෙන්න මේ විදියට තමයි question number 15 මම කරේ.